දේ ක්‍රිකට්. ජීවිතේ වැඩිපුරම බලන දේ ක්‍රිකට්. හැබැයි ඒ ක්‍රිකට් ඇතුලේ මං ජීවිතේ දැන් ආස නැතිම දේ ක්‍රිකට් නෙමෙයි. ශ්‍රී ලංකා ක්‍රිකට්. පාර තොටේ ඇවිදිනකොට ටීවී විකුණන්න තියෙන තැනක ටීවී එක මැච් එකක් යනවනම් එතන හිටගෙන බැලුවා. ගෙදර බැලුවා. ග්‍රවුන්ඩ් එකට ටිකට් එකක් අරන් ගිහිල්ලා මැච් එක බලන්න විදිහක් නැත්තම් ශ්‍රී ලංකා ක්‍රිකට් එකේ ඇඳුමක් ඇඳගෙන ජාතික කොඩිය අරගෙන ගෙදර සාලේ වාඩි වෙච්ච සංස්කෘතියක් තියෙන රටක්. සිංහලද දෙමළද මුස්ලිම්ද බර්ගර්ද මැලේද කියන භේදයකින් තොරව මිනිස්සු එකතු කරන්න පුළුවන්කම තිබුණේ ක්‍රිකට් වල. අප්පිරිය නොවිච්ච කාලේ ක්‍රිකට් මැච් එකක් කීයට යනවා කිව්වත් මට මතකයි පාන්දර 3ට 4ට ආර පටන් ගත්ත මැච් තිබුණා. මේ හැම මැච් එකක් ඉස්සරහම අපි ගිහිල්ලා පාන්දර 3ට වාඩි වුණා. ශ්‍රී ලංකා ක්‍රිකට් කියලා අප්පිරියාවෙන් කතා කරන්න වෙන යුගයක් එයි කියලා මම විශ්වාස කරේ නෑ හර්ෂ ඇත්තට. ප්‍රේක්ෂක විදිහට අපි මේ කතා කරන්නේ. අපිට විනෝදාස්වාදය, අපිට ආගමක්, අපිට දැනෙන දෙයක්, අපිට ආදරයක් වුණාට ක්‍රීඩකයාට ඒක ඔහුගේ වෘත්තිය. සාධාරණ.